ආයුබෝවන් අපේ අම්මා YouTube channel එකට ඔබ ආදරෙන් පිළිගන්නවා. ඊයේ මම කොකිස් පදන හැටි වීඩියෝ එකක් දැම්මා. ඒකෙදි මම දිගටම කොකිස් පදන හැටි පෙන්නුවා. ඒකෙදි ඔයාලට පේන්නේ නැති කොකිස් එක ලේසියෙන් අච්චුවෙන් ගැලවෙන හැටි. අද මම මේ රහස් ඔක්කොම ඔයාලට කියලා දෙනවා. මීට කලින් මම 2017 අවුරුද්දේ ඔයාලට කොකිස් පදින හැටි කියලා දුන්නා. ගොඩාක් දෙනෙක් මේ වීඩියෝ එක බලලා Facebook එක හරහා කොකිස් බෙදලා ෆොටෝසුත් එවලා තිබුණා. ඒ අයට මම ගොඩාක් ස්තුතියි කියලා කියනවා. එදා රෙසිපියට වඩා අද රෙසිපියේ පොඩි වෙනසකුත් තියෙනවා. ඒකත් අපි බලමු නේද? ඔයාලා මේ කොකිස් වීඩියෝ එකට කැමති නම් ලයික් එකක් දාන්න. ඒ වගේම ඔයාලගේ වටිනා කමෙන්ට් එකක් මේ වීඩියෝ එක යටින් සඳහන් කරන්න. එහෙනම් අපි බලමු මේ කොකිස් එක හදන්නේ කොහොමද කියලා. ලෝකයේ වැඩිම දෙනෙක් නරඹන සිංහලෙන් උගන්වන ශ්‍රී ලාංකික අපේ අම්මා YouTube channel එක සමග ඔබත් එක්වන්නට නම් අපේ අම්මා channel එකේ subscribe button එක press කරලා ඊළඟ තියෙන පුංචි bell එකත් press කරන්න. හුඟක් අයට කොකිස් අච්චු පදම් කරන එක ගැන ලොකු ප්‍රශ්නයක් තියෙනවා. ඇත්තටම කොකිස් අච්චු පදම් කර ඉන්න ඕනේ නැහැ. හොඳ මැදපු කොකිස් අච්චු තියෙනවා විකුණන්න. අන්න එහෙම එකක් තෝරලා ගත්තොත් ප්‍රශ්නේ ඉවරයි. ඒක ගැන මම ඔයාලට අද කියලා දෙනවා. ඊට කලින් මම කරන දේ ඔයාලට පෙන්නනවා. අද මම කොකිස් අච්චු 4ක් ගෙනාවා. මේ 4න් 2ක් අලුත් 2ක් පරණයි. ඔන්න පළවෙනි ටිප් එක ඉස්සෙල්ලාම මම කරන්නේ කොකිස් පදින දවසට කලින් දවසේ ටාච් එකට තෙල් ටිකක් දාලා අච්චු ටික සේරම එකට දාලා පොඩ්ඩක් රත් කරනවා. ඊට පස්සේ ලිප් ඔෆ් කරලා පහුවෙන්ද කොකිස් පදිනකන් අච්චු ටික තෙල් තාච්චියෙම තියෙනවා. කොකිස් පදින්න කලින් අච්චු ටික හොදන්න එහෙම යන්න එපා. දැන් කොකිස් පදින්න යන වෙලාවේ මේ තෙල් තාච්චියෙන් කොකිස් අච්චු එක එක අරන් කොකිස් බෙදලා පෙන්නනවා. අද මම හාල් පිටි කෝප්ප 3කින් හදන්නේ. ඒ හාල් පිටි මැන්න කෝප්පෙන්ම පොලුත් මැනලා අරගන්නවා. පොල් කෝප්ප 3යි. වතුර කෝප්පයක් එකතු කරගන්න ඕනේ. දැන් පොල් ටික බ්ලෙන්ඩ් කරලා මෙන්න මේ විදිහට මිරික ගන්නවා. පෙරණ එකට පොල් ටික දාලා අතින් මේ වගේ තද කරනවා. මේ විදිහට සේරම කිරි ටික මිරික ගන්නවා. ඊළඟට දෙවෙනි ටිප් එක. ඉස්සෙල්ලම ලොකු පෙරණයකින් පෙරා ගන්නවා. මේ කෙහිල් ටිකක් ලොකුයි. මේ කෙහිල් ලොකු නිසා පොඩි හිල් තියෙන පෙරණයකිනුත් පෙරනවා. මේ ටිප් එක ඉතාම වැදගත්. දැක්ක නේද? ලොකු හිල් තියෙන පෙරණයකින් පෙරුවට පස්සේ පොල් කුඩු ඉතුරු වුණ හැටි. අපේ බැටයකට මිශ්‍රණයට මේ වගේ පොල් කුඩු එකතු වුණොත් එහෙම කොකිස් අච්චුවෙන් කොකිස් එක ගලව ගන්න බැරුව යයි. ඔයා කොකිස් හදන්න හිතනවා නම් මේ වගේ පුංචි පෙරණ එකකුත් ගෙදර තියාගන්න. මේ ඉතුරු පොල් ටික ෆ්‍රීසර් එකේ දාලා තියලා උයන වෙලාවට ගන්න තියාගන්න. දැන් ඊළඟ ප්‍රධාන ටිප් එක. මේ තියෙන්නේ පැයකට කලින් කොටාගත්තු තෙත හාල් පිටි. ඔන්න තව ටිප් එකක්. කොටල පැයක් විතර තිබ්බා. ඊට පස්සේ තමයි කොකිස් පදින්න ගන්නෙ. කොටපු හැටිය ගත්තනම් කොකිස් එකේ බැද්දට පස්සේ බුබුලු ගොඩාරියක් එනවා. ඊළඟ ප්‍රධාන ටිප් එක තමයි මේ හාල් පිටි එක පුංචි හිල් තියෙන පෙනේරකින් හලා ගන්න ඕනේ. දැන් මේ හාල් පිටි ටික 3 සැරයක් අලලයි තියෙන්නේ. ඊට පස්සේ මම ඊටත් වඩා චූටි හිල් තියෙන පෙරණ එකකින් මේක ආයෙත් සැරයක් හලනවා. දැන් කඩවල් වල තෙත හාල් පිටි පැකට් තියෙනවා ෆ්‍රීසර් වල දාලා. ඒ වගේමයි මෝලෙත් තියෙනවා තෙත හාල් පිටි. ඒ හාල් නම් දෙසරයක් විතර හැලුවොත් ඇති. මොකද එයාලා හොඳටම පිටි කරලායි තියෙන්නේ. මේ හාල් එක ගෙදර කොටපු නිසායි මේ තරම් හැලුවේ. දැන් මම හාල් පිටි කෝප 3ක් අරගන්නවා. කෝපේ කටගාවටම පිරුන්නේ නැහැ කියලා ප්‍රශ්නයක් කරගන්න එපා. ඔයා තව චුට්ටක් දාගන්න. දැන් මම කහතේ හැඳි 3 කාලයි ලුණු තේ හැඳි 3 කාලකුයි එකතු කරගන්නවා. දැන් මේ ටික හොඳට අනා ගන්නවා. හාල් පිටි මැනපු කෝප්පෙන්ම පොල් කිරිත් මැනලා අරගන්නවා. ඔන්න තවත් ටිප් එකක්. හාල් මැනපු කෝප්පෙන්ම තමයි පොල් කිරි මනින්නත් ඕනේ. දැන් මේකට පොල් කිරි ටික ටික දදා අපේ හාල් එක බැටර් එකක් කරගන්නවා. මේ බලන්න වැක්කිරෙන ප්‍රමාණය. ඔන්න ඊළඟ ටිප් එක.
දැන් මේක චුට්ටක් වෙලා යනකොට හාල් පිටි ටික පෙඟිලා පොඩ්ඩක් මහත් වෙනවා. එතකොට මීට වඩා උකු ගතියක් එනවා. ඔයාට මීට වඩා ගොඩක් උකුවට උනේ නම් පොල් කිරි පොඩ්ඩක් අඩු කරගන්න. දැන් මම ලුණු බලනවා. මට නම් ලුණු ඇති. මේක තමයි අද කොකිස් එකේ මගේ වෙනස. කලින් කොකිස් එක හදද්දී බිත්තර එකතු කරේ නැහැ. අද ඒකට නම් එක බිත්තරයක් හොඳට ගහලා එකතු කරගන්නවා. හුඟක් අය ලේසියෙන් කොකිස් ගලව ගන්න බිත්තරයක් එකතු කරගන්නවා. ව්‍යාපාර හැටියට හැමදාම කොකිස් හදන අය ඉන්නවනේ. ඒ අයට නම් බිත්තර එකතු කරගන්න ඕනේ නැහැ. මොකද ඒ කොකිස් අච්චුව හැමදාම තෙලේ තියෙන නිසා පදන් වෙලයි තියෙන්නේ. නිකම්ම ගැලවෙනවා. ඊළඟ ටිප් එක තමයි අපේ සම්පූර්ණ බැටයකටම කොකිස් අච්චුව ඔබන්නේ නැතුව චුට්ටක් අයින් කරලා ඒකෙන් ටිකක් අරගෙන ඒ ටිකෙන් කොකිස් ටික බෙද ගන්න ඕනේ. මේ වගේ ටික ටික දාලා බෙද්දාම සැරෙන් සැරේ අච්චුව තෙලට දාලා ආයෙත් බැටයකට උබනකොට අච්චුවේ තියෙන තෙල් ටික මිශ්‍රණයට වැටෙනවා. මුලින් ඉවර වෙච්ච බැටයකට ආයෙත් අයින් කරපු බැටයක වක් කරනකොට ඒක අලුත් එකක්. ඊළඟ ටිප් එක තමයි පොඩි හැන්දක් දාලා සැරෙන් සැරේ මේ බැටයක කලවම් කරන්න ඕනේ. නැත්තම් මේකේ කිරි උඩට ඇවිල්ලා හාල් ටික යටට බහි. මේ වගේ දෙයක් කරනකොට පවුලේ ඔක්කොම එකතු වුණාම කට්ටියටම වැඩ තියෙනවා. හරිම සුන්දරයි. ඊළඟ ටිප් එක තමයි තෙල් එක රත් වෙන ලිපේ තියලා කොකිස් අච්චුව තෙල් එකට දානවා. ඊළඟ ටිප් එක තමයි පිටි කෑල්ලක් තෙල් එකට දාලා බලනවා තෙල් එක රත් වෙලාද කියලා. දැන් මේකේ තෙල් එක ගොඩාක් රත් වෙලා ඒ නිසා වුණ මම ලිප ඕෆ් කරා. ටිකක් ලිප ඕෆ් කරලා ආයෙ ඔන් කරනවා. මේ වගේ දේවල් උයන පීනකොට අපි දැනගන්න ඕනේ පුංචි පුංචි දේවල්. ඔන්න තවත් ටිප් එකක්. මම අද බදින්නේ අඩිය ඝනකම භාජනයක. ඒ නිසා මම ගින්දර හොඳටම අඩු කරලා තියාගෙන ඉන්නේ මොකද දන්නවද? මේ අඩිය ඝනකම භාජනයක බදිනකොට ඒකේ රසනේ නිතරම තියෙනවා අඩු වෙන්නේ නැහැ. ඒ නිසා අඩිය ඝනකම භාජනවල බදිනකොට ගින්දර වැඩි කරගන්න එපා. මෙන්න තවත් ප්‍රධාන ටිප් එකක්. අච්චෝ තෙලේ දාලා අඩුවෙන් රත් කරන්නත් බෑ, වැඩියෙන් රත් කරන්නත් බෑ. ගානකට රත් කරගන්න ඕනේ. දැන් අච්චෝ ගානට රත් වුණා. අච්චුවේ තියෙන තෙල් ටික ගසලා බැටයකට හිමින් තියන්න. මෙහෙම තියද්දී පිටි එක අච්චුවෙන් උඩට යන්න නැති වෙන්න තියන්න ඕනේ. දැක්ක නේද? වීඩියෝ එක එඩිට් කරේ නැහැ. කොකිස් අච්චුවෙන් කොකිස් එක නිකම්ම ගැලවුණා. දැන් මේ පෙන්වන්නේ වෙන අච්චුවක්. ඊළඟට මේ බැටයකට උබලා ගන්නකොට පොඩ්ඩක් ගසලා ගන්න. හරියට ගසා ගත්තේ නැත්නම් කොකිස් එකේ අඩියේ බුබුලු හිටිනවා. ඒ වගේම හැන්දෙන් මේ වගේ සැරෙන් සැරේ කලවම් කරන්න ඕනේ. ඊළඟ ටිප් එක තමයි කොකිස් කිහිපයක් බැදගත්තට පස්සේ තෙල් හැන්දට හරි පෙරණ එකට හරි මේ කෑලි ටික අරගන්න. ඔන්න ආයෙත් එකක් බලන්න දාපු හැටියෙම හරිම ලේසියෙන් ගැලවෙනවා. ඒ වගේමයි මේ වගේ දිග ලී කූරක් තියෙනවා නම් හොඳයි. බැදෙන කොකිස් එක අරගන්න ලේසි. දැන් කොකිස් එක එළියට ආපු හැටියෙම මේ වගේ අනිත් පැත්ත හරවන්න ඕනේ. මේ තියෙන්නේ බුබුලු. සමහර විට අලුතෙන් කොටපු හාල් වලත් බුබුලු එනවා. එහෙම නැත්නම් බැටයකට දාලා ගන්නකොට හරියට ගැසුවේ නැති වුණාමත් එනවා. ඊළඟ ටිප් එක තමයි එක කොකිස් එකක් ගැලෙව්වට පස්සේ කොකිස් අච්චුව තප්පර 10ක් 12ක් විතර තෙලේ තියන්න ඕනේ. දැන් මම කලින් දාගත්තු බැට එක ඉවර වෙගෙන එනවා. එතකොට මම අරන් තියාගත්තු බැට එක මේකට වක් කරගන්නවා. මං කිව්වේ මේක ඝනකම භාජනයක් කියලා. ඒ නිසා ලිපේ කින්දරත් ගානට තියෙන්න ඕනේ. මේ වගේ චීන චට්ටි තාච්චියක බදිනවා නම් ලිපේ කින්දර මධ්‍යම ප්‍රමාණයේ මීඩියම් හීට් එකේ තියාගන්න. දැන් මම කලින් බැදපු අච්චුව පැත්තකින් තියලා අලුතෙන් ගෙනාපු මීට කලින් කොකිස් බැද්දේ නැති අච්චුවකින් බදිනවා. මේ අච්චුවත් හොඳට මැදලා තියෙන්නේ. ඒ නිසා හොඳට ගැලවෙනවා. දැන් මේ වගේ පිටි උඩ ගෑවිලා තියෙනවා නම් ලී කූරෙන් අයින් කරන්න. වෙජිටේරියන්ස්ලා ඉන්නවා නම් ඔයාලා මේකට බිත්තර දාන්නේ නැති නිසා හොඳට මැදපු අච්චුවක් හොයලා අරගන්න.
එතකොට ඔයාලට බිත්තර නැතුව ලේසියෙන් ගලව ගන්න පුළුවන්. අපේ අම්මගේ පරණ වීඩියෝ එකේ තියෙන්නේ බිත්තර නැතුව හදපු රෙසිපි එක. ඒක බලන්න. කොකිස් අරන් දාන්න මේ වගේ ලී කෝටුවක් තියෙනවා නම් හොඳයි. මේ තියෙන අච්චු හතරෙන්ම හොඳම අච්චුව තමයි මේ තියෙන්නේ. කඩවල් වල මේ අච්චු තියෙනවා හොයලා අරගන්න. මේවා හොඳට මැදලා පොලිෂ් කරලායි තියෙන්නේ. බරත් අඩුයි. දැන් මම මේ තුන්වෙනි අච්චුවෙන් බදින්නේ. මේකත් අලුතෙන් ගෙනාපු එකක්. මේක චුට්ටක් මැදිලා මදි. ඒ වුණාට බිත්තර දාපු නිසා කෙලවෙනවා. මෙන්න තවත් ටිප් එකක්. මේවා ඉතින් පරණ අය දන්නවා. අලුත් ළමයින්ටයි මේ කියලා දෙන්නේ. කොකිස් අච්චුවට පිටි ගත්තාම මේ වගේ තාච්චි අඩිය වැදෙන්නේ නැතිව උඩින් අල්ලන් ඉන්න ඕනේ. මෙන්න මේ වගේ මෙන්න තවත් වැරදෙන තැනක් මං ඔයාලට කියලා දෙනවා. මේ අච්චුව පිටියකට ඔබනකොට යටටම ගියොත් මොකද වෙන්නේ? අච්චුවෙන් කොකිස් එක ගලව ගන්න බැරි වෙනවා. එතකොට අච්චුව තෙල් එකෙන් උඩට අරගෙන උඩ ගෑවිච්ච පිටි ටික හූරලා අරින්න ඕනේ. කූරෙන් අමාරු නිසා පුංචි පිහේනොත් හීරුවා. එහෙම වුණොත් උඩ හීරුවට කමක් නැහැ. කොකිස් අච්චුවේ ඇතුලේ හූරන්න යන්න එපා. මේ සමනලේ අච්චුව මගේ පරණ එකක්. හැමතිස්සෙම කොකිස් පැද්දේ නැති වුණාම ඒ වගේ අච්චු වලින් කොකිස් ගලවන්න අමාරුයි. ඒක තමයි මං අර කලින් දවසේම පොල් තෙල් තාච්චි එක දාලා රත් කරලා එහෙමම තියලා තිබ්බේ. මේකේ හැඩ ගොඩක් තියෙනවා. ඒ නිසා ගලවන්න ටිකක් අමාරුයි. ගැලෙව්වට පස්සේ අච්චුව තෙලේ තප්පර 10ක් විතර තියලා ඊට පස්සේ ගසලා ආයෙත් බැට එකට දානවා. අර ඉස්සෙල්ලා වගේ උඩට ගෑවෙන්නේ නැති වෙන්න දාන්න ඕනේ. මේ වගේ ටිකක් අමාරුවෙන් ගලවන අච්චුවල කොකිසුත් චුට්ටක් වෙලා යනකොට ගැලවෙනවා. මේ කොකිස් අච්චුව එච්චර උස නැහැ. ඒ නිසා චූටි කොකිස් තමයි හම්බ වෙන්නේ. සැරෙන් සැරේ මේ වගේ පිටි කෑලි අයින් කරන්න ඕනේ. දැන් මං ඔයාලට අලුත් අච්චු වලිනුයි පරණ අච්චු වලිනුයි බෙදලා පෙන්නුවා. දැන් මං ඊළඟට මම ගොඩාක් කැමති අච්චුවෙන් බෙදලා ඉවර කරනවා. සමහර මේ කොකිස් අච්චු පොලිෂ් වෙන්න කියලා මදිනවා. ඒ වුණාට මේ සුදු පාට අච්චු නම් පොලිෂ් කරන්න කියලා වැලි කඩදාසි අල්ලන්න යන්න එපා. පොඩ්ඩක් හරි හීරුනොත් පොලිෂ් එකයි ඊට පස්සේ ගැලවෙන්නේ නැතුව යයි. මේ එඩිට් කරලා නෙමෙයි පිටියේ කොටබලා ගත්ත හැටිය දාපු හැටිය ගැලවෙනවා. මගේ මැජික් කොකිස් අච්චුව ගැසුවා තෙලට දැම්මා නිකම්ම ගැලවුණා. කොකිස් කූර ඕනේ වෙන්නේත් නැහැ. අවුරුද්දට දවස් 20ක් තියෙනවනේ. දැන් ඔයා පොඩ්ඩක් මාකට් එක පැත්තේ ඇවිදලා මේ වගේ කොකිස් අච්චුවක් කොහොම හරි හොයාගන්න. මේ වගේ ඒවා නැත්තම් කඩේ මුදලාලිට මේකේ හැඩහුරුකම කියන්න. එයාලා ගෙනත් දෙයි. කොහොමටත් බිත්තරයක් දැම්මාම සාමාන්‍යයෙන් පොලිෂ් කරපු අච්චුවකිනුත් ගලව ගන්න ලේසියි. ඒ නිසා වෙජිටේරියන්ස්ලා විශේෂයෙන්ම අර වගේ සුදු පාට අච්චුවක් හොයාගන්න. සමහර විට වෙළඳ පොලේ තියෙනවා මෙන්න මේ වගේ හොඳට මැදපු පිත්තල අච්චු. ඒ වයින් ගලවන්නත් පුළුවන්. කොකිස් අච්චුවක් ගන්නකොට කොකිස් අච්චුව ඇතුලේ ඇඟිල්ලෙන් හොඳට පිරිමැදලා බලන්න සිල්කි වගේ ලෙස්සන ගතියක් වගේ තියෙනවද කියලා. අන්න ඒ වයින් හොඳට ගැලවෙනවා. දැන් අද මම ඔයාලට රහස් කුඩාරියක් කියලා දුන්නා. පොල් කිරි මිරිකන එකයි හාල් පිටි කෙටුවට පස්සේ පැයක් තියාගන්න එකයි ඊළඟට හාල් පිටි 3 සැරයක් හලලා හීනියට හලා ගන්න එකයි. මේවා ඉතා වැදගත්. මම විශ්වාස කරනවා මීට කලින් ගෙදර කුකිස් හදාගත්තේ නැති අය මේ සැරේ බය නැතුව ගෙදර කුකිස් හදයි කියලා. විශේෂයෙන්ම මේ වගේ කැවිලි වර්ග බදිනකොට පිරිසිදු සුදු පාට පොල් තෙල් පාවිච්චි කරන්න. ඔයාලත් මේ වගේ කොකිස් හදලා අපේම Facebook ෆෑන් පේජ් එකට ඔයාලගේ ෆොටෝ ෂෙයා කරන්න.
අන්තර්ජාලය නැති යාළුවෙක්වත් කොකිස් හදන මේ රහස් ටික කියලා දෙන්න. වීඩියෝ එකෙන් යම් දැනුම ප්‍රයෝජනයක් ලැබුණා නම් ලයික් එකක් දාලා යාළුවොත් එක්ක ෂෙයා කරන්න. බොහොම ස්තුතියි. දැනුම සමග මෙවැනි තවත් වටිනා වීඩියෝ නරඹන්න අපේ අම්මා channel එකට subscribe වෙලා ඊළඟ තියෙන පුංචි සීනුව ප්‍රෙස් කරන්න.